සුබ දවසක් කියලා පිළිගන්නවා වෙනද වගේ මගේ YouTube channel එකට. අද වීඩියෝ එකකින් එනාවේ binary.com site එකේ trading method එක පිළිබඳව. ඉතින් මම මේ වීඩියෝ එකේ මৌলিක දේවල් මේ site එකේ කියා දෙන්නේ නැහැ. ඒක අපි trade කරන method එකක් පිළිබඳව තමයි ඔයාලට කියා දෙන්නේ. අවදානම ගොඩක්ම අඩු method එකක් පිළිබඳව. ඉතින් මම මීට කලින් IK option සම්බන්ධයෙන් වීඩියෝ ටිකක් කරලා තියෙනවා. ඔයාලා මේ වීඩියෝත් බැලුවේ නැත්නම් බලන්න. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න කැමතියි මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් මෙන්න මේ තියෙන විදිහට කරන්න. ඉතින් මේ method එකෙන් ඔයාලට පුළුවන් අවදානම ගොඩක්ම අඩුවෙන් trade කරන්න. ඊට අමතරව මේකේ ඩොලර් 0.35ක් වැනි අඩුම මුදලකින් trade කරන්නත් පුළුවන්. ඉතින් මම මේ මුලින්ම මේ කියා දෙන්නම් මේකේ trade කරන්න කලින් settings ටික කොහොමද හදාගන්නේ කියලා. ඔයා මුලින්ම ඔයාගේ binary.com account එක නැත්නම් account එකක් හදාගන්න. ඉතින් account එක හදාගෙන තියෙනවා මේ වගේ trading view එකට යන්න. මෙතන උඩින්ම තියෙනවා එතනින් අපි තෝරගන්න ඕන volatility index 50 කියන මෙන්න මේක. මෙතන කියන අපි තෝරගන්නවා. ඊට අමතරව මෙතන up down එකෙන් අපි තෝරගන්නවා පහළ තියෙන over under කියන එක. ඊට පස්සේ මෙතන duration එක tick එකයි. ඊට පස්සේ මෙතන last prediction එක අපි ඒක එකක් කියලා දැම්මොත් අවදානම ගොඩක්ම අඩුයි. අපි ඒක නිසා එකක් දැම්මොත් සාමාන්‍යයෙන් අපිට profit එක හම්බෙන්නේ 20ක් වගේ. අපි එතන දෙක දාගමු. ඊට පහලින් තියෙනවා අපි invest කරන මුදල. ඉතින් මෙතන අපි last prediction එක අංක 2 දාගත්ත නිසා අනිවාර්යයෙන්ම අපි මෙතන over කියන එක තමයි අපි use කරන්නේ. purchase කියන එක අපි use කරන්නේ under කියන එකෙන් අපි trade කරන්නේ නැහැ. ඊට අමතරව මෙතන අපි මෙතන මේ stat එක අපි මෙහෙම display කරගෙන මෙහෙම අපි ගානට view එක adjust කරගන්න ඕන. ඉතින් මේකෙදි වෙන්නේ අපි මේ predict කරනවා, ඒ කියන්නේ පුරෝකථනය කරනවා. අපි මෙතන over කියලා purchase කරාට පස්සේ මෙන්න මෙතන පහළ තියෙන ඒ කියන්නේ අංක දෙකට වැඩි ඉලක්කම තමයි ඊළඟ ටික් එකේ එන්නේ කියලා. ඉතින් මේක ලොකු අමාරු දෙයක් නෙමෙයි. අපිට මෙතනින් පහළ තියෙන ස්ටේට් එකෙන් බලා ගන්න පුළුවන් 0.12 කියන percentage එක අඩුම වෙලාවට සහ උඩ තියෙන උඩ අපිට පේනවා දශම ස්ථාන 4ක්. ඒකේ අන්තිම ඉලක්කම අංක 2 එන ටයිම් එක. මේ දැන් අංක 2 ගියා. ටයිම් එකකට අපි ට්‍රේඩ් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ඕවර් එකක් දාන්න තියෙන්නේ. ඒ අංක 2 එනවත් එක්කම අපි අනිවාර්යයෙන්ම මේ බලන්න ඕනේ යට මේකේ 0.12 කියන ඒවල percentage එක 110ට වඩා ගොඩක් අඩුවෙන් තියාගන්න ඕන. අපිට මම ට්‍රේඩ් එකක් දාලා පෙන්නන්නම්. ඔයාලට දැන් අංක 2 ඇවිල්ලා ගියා. මට ඒක ට්‍රේඩ් එක දාගන්න බැරුණා. මෙතන දශම ස්ථාන 4 වෙනි දශම ස්ථානෙට 2 එන්න ඕන. ඊට අමතරව මෙතන තියෙන 0.12 කියන percentage එක 110ට වඩා අඩු වුණොත් ගොඩක් හොඳයි. අපිට ට්‍රේඩ් එක වින් කරන්න ලොකු percentage එකක් තියෙනවා. මම එක ට්‍රේඩ් එකක් ඔයාලට දාලා පෙන්නන්නම්. දැනට දාන්න අමාරුයි. percentage එක 110ට වඩා වැඩි 2 සහ 1. අපිට percentage එක වැඩි, ඒ කියන්නේ 0.12 එකක percentage එක වැඩි වෙලාවට ට්‍රේඩ් කරන්න පුළුවන්. මම එහෙම ට්‍රේඩ් එකකුත් දාලා ඔයාලට පෙන්නන්නම් ඉස්සරහට. මම දැනට ඔයාලට මුලින්ම පෙන්නන්නම්. මම කිව්ව මෙතඩ් එකට ට්‍රේඩ් එකක් දාලා මෙතන අන්තිම දශම ස්ථාන එක 2 ඉලක්කමක් වෙන්න ඕන. ඊට අමතරව යට තියෙන 0.12 කියන එක percentage එක 110ට වඩා අඩු වුණොත් ගොඩක්ම හොඳයි. ඉතින් එහෙම අවස්ථාවක් එනකම් බලන්න ඉඳලා over කියන එක තමයි අපි මෙතන purchase කරන්න ඕන. මෙතන under කියන එක නෙමෙයි. අපිට under කියන එකට 100ට
376ක ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. නමුත් අවදානම 100%ක්ම තියෙනවා. මම ඔන්න ට්‍රේඩ් එක ප්ලේස් කරා අංක 2 ආවට පස්සේ බලමු ඔව් ඒක ඒ ට්‍රේඩ් එක වින් කරා. $0.4ක ප්‍රොෆිට් එකක් අපිට ට්‍රේඩ් එකෙන් ආවා. අපි තව ට්‍රේඩ් එකක් මම ට්‍රේඩ් කරලා පෙන්නන්නම්. මෙහෙමම අපි බලන්න ඕන. මම නැවතත් කියන්නම් මේ දශම ස්ථාන අංක 4වෙනි දශම ස්ථානයේ අංක 2 එන්න ඕන. ඊට අමතරව යට 0.1 කියන percentage එක 118ට අඩු මට්ටමක ට්‍රේඩ් එකක් දැම්මොත් winning percentage එක ගොඩක්ම වැඩි. නමුත් අපිට පුළුවන් 0.12 කියන වල ඒ තුනෙන් එකක percentage එක 15%ට වැඩි වුණත් අනිත් දෙක 15%ට අඩුවෙන් තිබුණොත් අපිට පුළුවන් උදාහරණයක් විදිහට මම කියන්නම් 0.15ක් තියෙනවා අනිත් එක දෙක 5%ට අඩුයි. අපිට පුළුවන් මෙතන දශම ස්ථාන ඒ අන්තිමගේ බිඳුව ආවෙලාවක ට්‍රේඩ් එකක් දාන්න. අපිට ඒ අවස්ථාවටත් ට්‍රේඩ් එක වින් කරන්න percentage එක ගොඩක්ම වැඩි. අපි ඒ වගේ ට්‍රේඩ් එක වින් කරන්න තියෙන percentage එක වැඩිම වෙලාවට ඕන ඕවර් එකක් දෙන්න. මම තව ට්‍රේඩ් එකක් දාලා ඔයාලට පෙන්නන්නම්. තාම හරි කාවේ නැහැ. මෙතන percentage එකක් වැඩි මේ වෙලාවට. ඔයාට පුළුවන් මේ last prediction එක අනිත් පැත්තටත් දාලා ට්‍රේඩ් කරන්න. ඒ කියන්නේ අංක 7 දාලා එහෙම වුණොත් අණ්ඩ එක යටතේ තමයි ඔයා ට්‍රේඩ් කරන්න. මම ට්‍රේඩ් එකක් දැම්ම එතන. මං අර කලින් කිව්ව ක්‍රමයට තමයි එතන මම ට්‍රේඩ් කරේ. 0.15ක වගේ මට්ටමකට තිබුණා. ඒ වෙලාවේ අන්තිමගේ බිඳුව ආවෙලා තමයි මම ට්‍රේඩ් කරේ. ඒ වගේ උපක්‍රමයකුත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් හරිම මෙතඩ් එක තමයි මේ දශම ස්ථානෙන් වලින් අන්තිම දශම ස්ථාන යට 2 එන්න ඕන. ඊට අමතරව මෙතන 0.12 කියන එක තැන percentage එක 18ට වඩා අඩු වුණොත් ගොඩක්ම හොඳයි. ඒ වගේ ඔයාලට ට්‍රේඩ් එකක් දාන්න අනිවාර්යයෙන්ම 0.12 percentage එක 18ට වඩා අඩු වෙන්න ඕන. නැත්නම් ගොඩක්ම අවදානම්. මම ඔයාලට තව එක ට්‍රේඩ් එකක් දාලා පෙන්නන්නම් මේ මෙතඩ් එකෙන්. අනික මේ වගේ ට්‍රේඩ් කරද්දී ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක හොඳටම තියෙනවනේ. මම තව ට්‍රේඩ් එකක් දැම්මා. ඉතින් මම ඒ ට්‍රේඩ් එකත් වින් කරා. ඉතින් ඔයාලත් මේ මෙතඩ් එක හොඳට ප්‍රැක්ටිස් කරලා ඩීමෝ account එකේ ප්‍රැක්ටිස් කරලා රියල් account එකට අතදා බලන්න. මම නම් හිතනවා ගොඩක්ම මේකේ අවදානම අඩුයි කියලා. IQ option වලට සාපේක්ෂව අවදානම ටිකක් අඩුයි. නමුත් IQ option වල profit එක සාමාන්‍යයෙන් වැඩිපුර ගන්න පුළුවන් මීට වඩා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් මගේ YouTube channel එක subscribe කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමුවෙමු. එතකන් සුබ දවසක්.